වෙනද වගේම ගොඩාක් ආදරෙන් ඔයාලගේ ලබද YouTube පාසල සිලෝන් ස්කූල් වෙත පිළිගන්නවා. ඉතින් අද මේ ඔයාලට අරගෙන එන්නේ 52 වෙනි වීඩියෝ එක. ඉතින් ඔයාලට මතක ඇති අපි මීට පෙර වීඩියෝ එකක් ගෙනාවා Toblerone chocolate එක ගැන. ඉතින් මේ වීඩියෝ එක නරඹුම් වාර 1000කට වඩා බලලා තිබුණා. ඉතින් මම මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් මම අද ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Toblerone වගේම රස KitKat chocolate එක පිළිබඳවයි. ඉතින් අද වීඩියෝ එකට යන්නට කලින් මට පුංචි දෙයක් ඔයාලට කියන්න තියෙනවා මීට පෙර කියපු නැති. ඉතින් ඇත්තටම මම සිලෝන් ස්කෝලේ YouTube channel එක පටන් ගත්තේ 2020 වසරේදී. මම පුංචි කාලේ ඉඳන්ම හරි මාස අලුත් කරුණු හොයන්න. ඒ වගේම පත්තරවල තියෙන අලුත් කරුණු වෙනම පොතක ලිව්වා පුංචි කාලේ. ඒ වගේම පත්තර කපලා එළෙව්වා. ඒ වගේ අලුත් දේවල් හොයන්න හරි මාසාවෙන් හිටපු කෙනෙක් මම. ඉතින් සිලෝන් ස්කෝලේ YouTube channel එක පටන් ගන්නෙත් ඒකයි. අලුත් කරුණු ඔයාලට කියලා දෙන්න මූලික කරගෙන තමයි සිලෝන් ස්කෝලේ YouTube channel එක පටන් ගත්තේ. ඉතින් මම ඔයාලගෙන් ඉතාමත් ආදරෙන් ඉල්ලා සිටිනවා සිලෝන් ස්කෝලේ YouTube channel එක subscribe කරලා මට උදව් කරන්න කියලා මේ වගේ තවත් වීඩියෝ දිගටම ගේන්න. ඒ වගේම තමයි ගොඩාක් ආදරෙන් ඉල්ලනවා මගේ අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් වලින් හරි ඒවා සඳහන් කරන්න. ඒ වගේම වීඩියෝස් හොඳයි නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් මම කලින් කිව්ව විදිහට අද අපි කතා කරන්නේ KitKat chocolate එක පිළිබඳව. KitKat chocolate එක 1935 දක්වා ඈත අතීතයට දිව යනවා. එක්සත් රාජධානියේ යෝක් ජනපදයේදී රවුන්ට්‍රේස්කින් රස කැවිලි ව්‍යාපාරිකයන් විසින් තමයි මේ ලොවට හඳුන්වා දෙනු ලැබුවේ. නමුත් දැන් මෙය ලෝ ප්‍රමුඛතම වෙළඳ සන්නාමයක් වන නෙස්ලේ ආයතනය යටතේ තමයි නිෂ්පාදනය කර බෙදා හරිනු ලබන්නේ. මොකද්ද මේ KitKat chocolate එකක් කියලා කියන්නේ? ඇත්තටම KitKat chocolate එක වේපර් තට්ටු 3කින් සමන්විත ඇතුළත සහ පිටත චොක්ලට් ආවරණයකින් සමන්විත වන චොක්ලට් ප්‍රභේදයක්. සාම්ප්‍රදායිකව මේ ෆින්ගර්ස් කියන නාමයෙන් හෙවත් ඇඟිලි කියන නාමයෙන් හඳුන්වනු ලබනවා. දැන් අපි බලමු මේ KitKat chocolate එකට KitKat කියන නම හැදුනේ කොහොමද කියලා. ඇත්තටම 17 වන සියවසේදී ලන්ඩනයේදී ක්‍රිස්ටෝපර් කැට්ලින් කියන පුද්ගලයා විසින් පවත්වාගෙන ගියා කිසියම් සමාජයක් KitKat සමාජයක්. එහෙම නැත්නම් ක්ලබ් එකක්. ඉතින් මේ KitKat සමාජයෙන් තමයි මේ KitKat කියන නම මේ චොක්ලට් එකට භාවිතා කරන්නට යෙදුනේ. දැන් අපි කතා කරමු KitKat chocolate එකේ සාම්ප්‍රදායික වර්ණය පිළිබඳව. ඉතින් ඇත්තටම මේ සාම්ප්‍රදායික වර්ණේ රතු සහ රිදී වර්ණයෙන් තමයි පැවතුනේ. ඒ අතීතයේ සිටින් පැවතගෙන ආවා. නමුත් 1942 දී පමණ දෙවන ලෝක යුද්ධයත් සමගම ෆ්‍රෙෂ් මිල්ක් එහෙම නැත්නම් නැවුම් කිරි හිඟවීම නිසා මේ චොක්ලට් එකේ වට්ටෝරුවේ කිසියම් වෙනසක් සිද්ධ වුණා. ඒ වට්ටෝරුවේ සිදුවෙච්ච වෙනස නියෝජනය කරන්නට මේ KitKat chocolate එක නිල් පාට දවටණයක සරසා වෙළඳපොළට නිකුත් කරනු ලැබුවා. නමුත් 1949 වන විට නැවතත් කිරි නිෂ්පාදනය වැඩිවීමත් සමගම මේ සාම්ප්‍රදායික වර්ණයේ වන රතු සහ රිදී වර්ණය නැවතත් චොක්ලට් දවටණයට භාවිතා කරන්නට වුණා. ඉතින් 1935 දී තමයි KitKat chocolate එක මුලින්ම හඳුන්වා දුන්නේ. 1950 වගේ වන විට ඕස්ට්‍රේලියාව, නව සීලන්තය, දකුණු අප්‍රිකාව, රොඩේෂියාව වගේ රටවල් වල පොදු රාජ්‍ය මණ්ඩල රටවල් වල මේ ඉතාමත්ම ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වෙලා තිබුණා ජාත්‍යන්තර වශයෙන්. ඒ වගේම තමයි එක්සත් රාජධානියේ වාණිජ රූපවාහිනී පැමිණීමත් සමගම KitKat වෙළඳ ප්‍රචාරණයේ ඉතා විශාල දියුණුවක් ඇති වුණා. ඉතින් ඒ අනුව තමයි 1958 දී පමණ මේ KitKat chocolate එකේ තේමාව වන have a break, have a KitKat එහෙමත් නැත්නම් විවේකයක් ගන්න KitKat chocolate එකක් කන්න කියන තේමාව වෙළඳ ප්‍රචාරණයට එකතු වුණේ. ප්‍රථම වතාවට 1958 දී රූපවාහිනී වෙළඳ ප්‍රචාරය සහ පුවත්පත් දැන්වීම මගින් මේ තේමාව වන have a break, have a KitKat කියන තේමාව ලෝකයට ඉල් දක්වනු ලැබුවා. දැන් අපි බලමු සාම්ප්‍රදායිකව KitKat chocolate එකේ අඩංගු ද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මූලික වශයෙන් සීනි, කිරි, කොකෝවා බටර්, ලැක්ටෝස්, සෝයා ලෙසිතින්, තිරිඟු පිටි, නවීකරණය කරන ලද පාම් තෙල්, කොකෝවා, සෝඩියම් බයිකාබනේට්, ඊස්ට් වගේ දේවල් තමයි මූලික වශයෙන් අඩංගු වෙන්නේ. ඉතින් මේ අපි සලකලා බැලුවේ සාම්ප්‍රදායික KitKat chocolate එක අන්තර්ගතයේ. නමුත් අද වන විට විවිධ රසයන්ගෙන් යුක්ත KitKat chocolate ප්‍රභේද 300ක් පමණ ලෝකයේ පවතිනවා. ඉතින් ඒ අනුව විවිධ රසයන්ගෙන් යුක්ත KitKat chocolate අපිට හඳුනා ගන්නට පුළුවන් වෙළඳසැලේ. ඉතින් ඒ අනුව ඒ KitKat chocolate එක අන්තර්ගතයේ ටිකක් වෙනස් වෙන්නට පුළුවන් ඒ රසය අනුව. ඉතින් මේ 300කට අධික flavors වලින් තියෙන KitKat අපි කිහිපයක් හඳුන්වලා දෙන්නම්. custard pudding, strawberry cheesecake, wasabi, green tea, mango,
Tokyo banana, plain milk, shake, cheesecake, fruit pancake, choco banana, baked potato, red velvet, Hokkaido melon, pumpkin pie. ඉතින් මෙන්න මේ වගේ ෆ්ලේවර්ස් ස්වින්ස් එක අධික ප්‍රමාණයකින් ඔයාලට KitKat චොක්ලට් එක රස විඳින්න පුළුවන්. ඉතින් KitKat කියලා කියන්නේ ඇත්තටම ඉතාමත්ම රසවත් චොක්ලට් එක. නමුත් ඕනෑම දෙයක අනිත් පැතිකඩක් තිබෙනවා. KitKat චොක්ලට් වලත් සීනි, ඒ වගේම සත්ව මේදය, හරක් මස්, ඌරු මස් වගේ දේවලුත් විශේෂයෙන්ම ඌරු මේදය අඩංගු වෙන බවට මත පවතිනවා. ඒ නිසා තමන්ගේ සෞඛ්‍යය ගැන හිතලා ඕනෑම දෙයක් ඕනෑමට වැඩිය හොඳ නැහැ කෙනෙක් ගැනත් හිතලා සීමාවකට පරිභෝජනය කිරීම ඉතාමත්ම වැදගත්. ඉතින් අද සිලෝන් ඉස්කෝලේ එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කැමති නම් සිලෝන් ඉස්කෝලේ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ආයෙත් මේ වගේම වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.